Hai Bong Sidur nama KM Z Art channel lekar subuh dasar kelebih kan no meeting mang kata anak balap rutin ni amdina balap rutin ni relay ko hamade himana ta wandure ko hamade me anda ganni kila ni waradi akare ta andala paata kara ganni kila me edir wada asyono half sheet ko leak ai balu me ko hamade karani kila mulin dala step by step mulimba wala me edir kada dasi akara gena Meteri ini dah patangkan orang udin dah, meja dah mau bantu lagi, muna muli mula dah ngingin orang ni meja kara itu. Muna mana meh mah gana bala no huma, ya, under wakka kara wa. Gudak wakka kara wa gana, itu pasi. Muna, oya kara itu muna dino pulang huma. Ayat tau itu bantu lagi muna dah kat terpasi meja kara itu, mana kita sungguh kerana meja. Ini pasti. Walau kerana noni, kan dekat meja itu ada. Hanya tahu ulu anda mampu. Untuk ulu, menu mereka ulu ada ni. Orang agak ada ulu ada ni. Ini pasti. Orang agak ada ulu ada pasti. Apa itu? Kan dekat ada ni pulau mihima. Kan dekat ada loko itu kan dekat mana barangnya mihima. Ini pasti. Ayat. Karena tulen bodi mereka rau makan jela, mei pete, anik kana, oh mandi nu pulang minne mei headache minne, oh mandi nu pulang, right. Ini pas si, api tan di nu pulang mei ke, astik, mei agar ede. Anda lawala, oh muda lawala, pita sedih ke, meja akar itu, wah akar sedih kan di nukulon. Ini pas sebentar meja, nahai an di nukulon meja dia winne. Nahai home anda lah, wah ada pulang kata an di nene meja, meja dia itu home. Meten dama kata home, ada an di nukulon wah akar itu. Ini pas sebentar kan di nene. Ini pas sebentar lawala. Membuatnya make zoom kerana pendana mengajar kerja. Api itu angkara di mana pulau mengajar kerja. Walau mana mana urai segawi mengajar kerja. Tapi ini pasalnya ada yang mengajar kerja. Ada di mana mana di mana pertanggung nuhuma hadiran. Tak ada ini. Ini pasalnya mama wadurek wadilah ini mana di mana balapur itu making. Mihema. Ada di mana finish kerana pulau mana mana hari lagi lohuma. Jadi mana vala meter hari kau mandala wala. Mihema, wah mana tanding tu pulau. Ida pasti, mana mana pergi. Apa itu? Patangkan upah mihari itu kakul dekat tandingnya, wadu lagi. Mihaga itu, oh mana jadi? Apa itu pulau? Mana metrim patangkan orang kakul tandingnya huma. Mih atar lagi patangkan, mang atar kaku mih. Kakul dekat atas dia ni, wan direct time meeting. Di mana balap baru ini? Oh, mana? Kakulan di mana pulang? Kakulan di dimi lagi. Di kereta angkili agan. Nih, terus sampai meeting. Hari ini perumah ganja pulang guys. Ini, meja kereta angkili ganja pulang di kereta. Itu pasi. Oh, mana di mana pulang? Mereka dah agen. Ani kakulan kat di mana me atas gawing ganja pulang nih apa itu? Tiga tiela, dua lead, dua. Itu pasti ayam ini marang, kelim marang, ohmu ohmu gila. Ayam itu ni dalam ohmu dah la, ohmu tiantin. Itu pasti api luar lembik, yang gili tiga, mienya kat antin tu pulang ohmu, ohmu antin tu pulang lazy ohmu. Itu pasti pulang orang tu, mana mana beti. Bandar lagi badak kotor semai itu ribuan yang beti ohmu antin dalam orang tu. Mana mana itu ni orang kanan pulang kapulan antin tu baru bandar lagi banyak hari tu. Oh itu itu pasti api tu. Menteringa pita, oh mana diri pula baru lagi badak otas oh mana, mudi itu, ayam menteringa mana dah ala, awa himara, ani atan diri pula, ani atagat di menne me hari itu di kita ganna baran menne me, dakwa oh di kita orang me, oh mana, awa alat menteri dila, menne menteri tempat ganna baran, ani atagat di andi di, ini pasi oh mana.
මුහුම ගන්න බලන්න නම් එහෙම ගන්න ඕනේ. රයිට් ඕ ඉදිරිය ගත්තට පස්සේ අපිට මේක ෆිනිෂ් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට වැදගත්ම ටික වඳුරගේ නැට්ට අඳින්න ඕනේ මේ ආකාරයට. ටෝ විදිර මේක ෆිනිෂ් කරගන්න පුළුවන් ලේසියෙන්ම, බොහොම සරලව පහසුවෙන්ම වඳුරෙක් ඔයාකට මට ඇඳගන්න පුළුවන් ලේසියෙන්ම. අයි දැන් වඩ පුළුවන් මේක පාට කරන්න මෙන්න මේ ආකාරයට, කහ පාට සාමයකට, කහ පාට සාමය වගේ කොළ පාට ම වර්ණ භාවිතා කරලා මේකට වඩ පාට කරගන්න පුළුවන් මේ චිත්‍රේ. මං කහ පාට සහ කොළ පාට කියන පාට දෙකෙන් මේකේ පසුබිම, එහෙම නැත්නම් බීම කොටස පාට කරගන්න මේ ආකාරයට. ඔයාට මෙතන පින්සලක් භාවිතා කරන්න පුළුවන් මේ වගේ. ඔයාට මුදුගේ සයන් හරි පින් මේ හරි යූස් කරන්න පුළුවන්. ඊපස් කරන්න ඕන දෙයින් ඔයාලගේ පින්සල මේ ආකාරයට, මේකේ තියෙන ගෑවිලා තියෙන පාට ටික මේ ආකාරයට මකා ගන්න පුළුවන් මෙහෙම. ඔයාට ආයෙමත් මේ ටික හොඳට මේ කර ගන්න පුළුවන් මේ චිත්‍රේ. මේ ආකාරයට රයිට් දැන් කරන් තියෙන ඔයාලට මේ ඔයාලගේ මේ කරගෙන ඔයාලට කවලම් කරගන්න තියෙන්නේ මේ වගේ. හොඳින් කවලම් කරගන්න බලන්න මේ ආකාරයට, හොඳින් කලත්තර මේ ආකාරයට. මේ ආකාරයට ඔයාලා සාමාන්‍ය විනාඩියක් වගේ පොඩ්ඩ මේක කලත්තන්න හොඳට. ඔට ලා කොළ වර්ණයක් ගන්න පුළුවන් රයිට්. ඊට පස්සේ අපිට පසුබිම විතර ගන්න පුළුවන් මේකේ. මෙයාකට මේකට වඩා මේක පේන් කරගන්න පුළුවන් මෙහෙම. ඔයාලට මේ සඳහා කැමති පාටක් භාවිතා කරන්න පුළුවන් කියලා ලොක් නැහැ. මම මේ සඳහා කොළ පාට වර්ණය භාවිතා කරනවා. ඔයාලට කැමති වර්ණයකින් පාට කරගන්න පුළුවන් මේක පසුබිම ටික. ඊට පස්සේ ටික ඇති ඊට පස්සේ කරන්න ඕනේ ඔයාලා මේ ටික මෙන්න මේ හරිය ටික පාට කරගන්න ඕනේ කොළ පාට භාවිතා කරලා. කොළ සහ කහ කියන වර්ණ දෙක මේ ආකාරවල වඳුරු රූපේ මේ විදිහට පසුබිම ටික හිමීට පාට කරගන්න පුළුවන් වටේට මේ ආකාරයට.
රයිට් ඔය විදිහට ඔයාකට මේක පාට කරගන්න පුළුවන් වල පස් වීමට මේ ආකාරයට ෂේප් හිමීට ඩිංග ඩිංග වලට මේ සඳහා වලට තව වතුර භාවිතා කරන්න පුළුවන් මේ පාටවලට වැඩියෙන් ගන්න පුළුවන් වතුර ගොඩක් මේකට පාටවලට දා ගැනීම හරහා ඊට ඔයාකට මේක ලස්සනට ඔයාලට පාට කරගන්න පුළුවන් විවිධ විවිධ පාට භාවිතා කරලා මේ සඳහා ඔයාලට මේ වගේ තව වීඩියෝස් බලන්න පුළුවන් channel එකට videos page එකට අර අපි විසීමෙන් එක්ට ඔයාකට මේක පාට කරගන්න පුළුවන් ලේසියෙන් මේ වගේ ලස්සනට ඔයාලට පාට කරගන්න පුළුවන් ලේසියෙන් ඔයාගේ වට මේ සඳහා තද කොළ වර්ණේ භාවිතා කරන්න පුළුවන් මේ වගේ තද කොළ පාට භාවිතා කරලා අපිට තව මේක හොඳින් පස්වීම පාට කරගන්න පුළුවන් තද කොළ ඉද භාවිතා කිරීම මේ වගේ ඊට පස්සේ පුළුවන් වලට මේක මෙයාගේ හොඳට වතුර දාලා මිශ්‍රණය කවලම් කරගන්න මේ ආකාරයට ඊට පස්සේ සුදු වර්ණේ භාවිතා කරන්න පුළුවන් අපිට පාට ගොඩක් හදා ගන්න පුළුවන් සුදු පාට පාට භාවිතා කරලා මෙයා කරට මෙතන නැත් දැන් තියෙන වලට ආයමත් මේක අර වගේ ලාකොළ වර්ණ ලබා ගන්න පුළුවන් මෙයාකට සුදු පාට කවලම් කිරීමේ මේ වගේ හදා ගන්න පුළුවන් මිශ්‍රණය දැන් වල බල මේගේ පාට කරගන්න මේ ටික ටෝඩි කොල පාට කරගත්තට පස්සේ අපිට ඊළඟට තියෙන්නේ අපේ වඳුරු රූපේ පාට කරගන්න දුඹුරු පාට භාවිතා කිරීමෙන් ඒකට ඔයාලා හොඳින්ම පින්සල ඔයාලගේ මුලින්ම හොදගෙන ඉන්න ඕනේ මේ ආකාරයට ඇඟවලට තින්නේ මේ වගේ අරගෙන මේ ආකාරයට ඔයාලගේ දුඹුරු පාට සහ සුදු පාට කියන පාට දෙක ඔයාලට මේ සඳහා භාවිතා කරන්න වෙනවා දුඹුරු සහ සුදු කියන වර්ණ දෙක ඔයාලට මේ සඳහා
මේ ආකාරයට භාවිත කරන්න මේ වර්ණ දෙක මේ ආකාරයට දුඹුරු පාට ඔයාකට මම ගත්තා ටිකකට ඊට පස්සේ අනිත් දුඹුරු පාට වර්ගේ තද දුඹුරු පාට වලට මේ සඳහා භාවිත කරන්න පුළුවන් ආයමත් ඊට පස්සේ වලට පුළුවන් මේ ආකාරයේ සුදු පාට වර්ණය ආයමත් මේ විදිහට භාවිත කරන්න තුනක් පාට තුනක මිශ්‍රණයක් ඊට පස්සේ දැන් වලට පුළුවන් වතුර ටික මේකට දාගන්න මේ ආකාරයට ඊට පස්සේ දින මේ ආකාරය හොඳින් මේක කවලම් කරගන්න මේ වගේ දැන් වල දින මේ වගේ පාට කරගන්න තියෙන ලේසියම මේ ආකාරයට මගේ පාඩ කරගන්න පුළුවන් මේක ලේසියෙන්ම ඔයාලා පුළුවන් ලා පාට වගේ ගොඩක් භාවිතා කරන්න ඒකට තමයි මේකේ අපිට තියෙන රේඛා ටික එහෙම නැත්නම් මේ රේඛා පේන්නේ අනිවාර්ය රේඛා පේනවා තමයි මේකේ තියෙන හැඩය අපිට ස්මතුලා පේන්නේ ගොඩක් හොඳට ඔය වගේ එටුවකට ලේසියෙන් පාට කරගන්න පුළුවන් බොහොම ලේසි සරලව මේ ආකාරයට පාට කරගන්න පුළුවන් ඊට පස්සේ වලට පුළුවන් කළු පාට කලර් අරගෙන මේවේ මේ විදිහට ඇස් වලට දාලා දැක්කොලා ඔය විදිහට හදා ගන්න පුළුවන් මේක කොහොමද මේ කරගන්න තියෙන්නේ අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු ආයි බොන් සිදුරාඩව KM Wizard Art channel එකට සුබ දවසක් කියලා විලිගන්නවා මේ ටිකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අන්දින බලාපොරොත්තු වෙන්නේ රිලෙවේ කොහමද එහෙම නැත්නම් වඳුරේ කොහමද මේ ඇඳගන්නේ කියලා නිවැරදි ආකාරයට ඇඳලා පාට කරගන්නේ කියලා මේ විදිහට අවශ්‍ය වුණ හාෆ් ෂිට් කොලයක් අපි බලමු මේක කොහොමද කරන්න කියලා මුලින් ඉඳලා ස්ටෙප් බයි ස්ටෙප් මුලින්ම ඔයාලා මේ විදිහට කඩදාසියක් අරගෙන මෙතන ඉඳන් පටන් ගන්න ඕන උඩින් ඉඳන් මේ විදිහට වඳුරගේ මූණ මුලින්ම ඔයාලා ඇඳගින්න ඕනේ මේ ආකාරයට මුහුණ මෙන්න මෙහෙම ගන්න බලන්න ඔහොම යා හොඳට වක්‍රාකාරව ගොඩක් වක්‍රාකාරව ගන්න ඊට පස්සේ මුහුණ ඔය ආකාරයට මූණ දෙන්න පුළුවන් ඔහොම ඒ ටෝ විතර වඳුරගේ මූණ අදාගත්තට පස්සේ මේ ආකාරයට මම පොඩ සූම් කරන්නම් මේක ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ කන් දෙක මේ විදිහට අඳින එහෙනම් තව ඔළුව අඳිමු හොඳ ඔළුව මෙන්න මෙහෙම ඔළුව අඳින්න ඔන්න ඔය ආකාරයට ඔළුව අඳින්න ඊට පස්සේ ඔය ආකාරයට ඔළුව ඇඳලා පස්සේ අපිට කන් දෙක අඳින්න පුළුවන් මෙහෙම කන් දෙක අඳින්දි ලොකුවට කන් දෙක ගන්න බලන්න මෙහෙම ඊට පස්සේ ආයමත් කන ඇතුලේ පොඩි මේවා රවුමක් ඇඳලා මේ පැත්තේ අනිත් කන ඔහොම අඳින්න පුළුවන් මෙන්න මේ හැඩේ වෙන්න ඔහොම අඳින්න පුළුවන් රයිට් ඊට පස්සේ අපිට අඳින්න පුළුවන් මේකේ ඇස් දෙක මේ ආකාරයට මේ ආකාරයට ඇඳලා ඔයාලා ඔහොම දාලා අපිට ඇස් දෙක මේ ආකාරයට ඔයාකට ඇස් දෙක අඳින්න පුළුවන් ඊට පස්සේ අපිට මේකේ නහය අඳින්න පුළුවන් මේ හැඩේ වෙන්න නහය හොම ඇඳලා ඔයාට පුළුවන් කට අඳින්න මේ මේ හැඩේට හොම මෙතෙන්දම කට හොම හදන්න අඳින්න පුළුවන් ඔය ආකාරයට ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ ඊට පස්සේ ඔයාලා මම ඔබට මේක සූම් කරගෙන පෙන්වන්නම් ඔය ආකාරයට
අපිට ඇඟවන් දෙන්න පුළුවන් මේ ආකාරයට. ඔයාලා මෙන්න මේ උරහිස ගාවින් මේ ආකාරයට. අපි ඊට පස්සේ අත නැගි මේ ආකාරයට අත අඳින්නේ මෙහෙ මෙන්න මෙතන පටන් ගන්න උහුම හැඩය අරන් අත කැඩෙන්න. ඊට පස්සේ මම වඳුරෙක් වාඩි වෙලා ඉන්නවා අඳින්න බලාපොරොත්තු වෙන්නේ මේකෙන්. මෙහෙම අත අඳින්න ෆිනිෂ් කරන්න පුළුවන් මෙන්න මේ හරියට ගිහිල්ලා උහුම. ඊට පස්සේ මෙතනින් වැල මිට හරි උහුම ඇඳලා ඔයාලා මෙහෙම වාම අත අඳින්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ පැත්තේ අපිට පටන් ගන්න පුළුවන් මේ හරියට කකුල් දෙක අඳින්න වඳුරගේ මේ ආකාරයට. ඔහොම ඇඳලා අපිට පුළුවන් මෙන්න මෙතනින් පටන් අරන් කකුල් අඳින්න ඔහොම මේ අතර ළඟින් පටන් ගන්න. මම අතර කකුල් දෙකට අත තියන් ඉන්න වඳුරෙක් තමයි මේකෙන් අඳින බලාපොරොත්තු වෙන්නේ. ඔහොම කකුල් අඳින්න පුළුවන්. කකුල් අඳින්දි මේ වගේ දිගට ඇඟිලි අල් ගන්න. එතකොට තමයි අපිට මේකේ හරියට පේනුම ගන්න පුළුවන් වෙන්නේ. මේ ආකාරයට ඇඟිලි ගන්න බලන් දිගට. ඊට පස්සේ ඔහොම අඳින්න පුළුවන් මෙහෙම දාගෙන. අනික කකුල ගද්දී මෙන්න මේ අත ගාවින් ගන්න බලන්න එහා පැත්තෙන් ටිකක් තියලා ලීඩ් දුර. ඊට පස්සේ ආයේ මෙහෙම අරන් කෙලින්ම අරන් ඔහොම ඔහොම ගිල්ලා ආයේ මෙතන ඉඳලා ඔහොම දාලා ඔහොම තියන් තියන්නේ. ඊට පස්සේ අපිට වල මේකේ ඇඟිලි ටික මෙයකට අඳින්න පුළුවන් ඔහොම ඔහොම අඳින්න පුළුවන් ලේසියෙන්ම. ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙන්න මේ පැත්තේ වඳුරගේ බඩ කොටස මේ විදිහට ඉවර වෙන පැත්ත ඔහොම ඇඳලා ඔයාලට මෙන්න මෙතනින් වට ගන්න පුළුවන් කකුල අඳින බල වඳුරගේ ඔය ආකාරයට. ඔය ඉදිරියට ඊට පස්සේ අපිට මෙතනින් අපිට ඔහොම අඳින පුළුවන් වඳුරගේ බඩ කොටස ඔහොම මුඩියට ආයෙ මෙතනින් ඔහොම දාලා ආව එහෙම අරන් අනිත් අත අඳින පුළුවන්. අනි අත ගද්දි මෙන්න මේ හරියට දිගට ගන්න බලන්න. මෙන්න මේ දක්වා ඔහොම දිගට අරන් මේ ඔහොම අරන් ඔයාලට මෙතන ඉඳලා මෙන්න මෙතෙන්ටම ගන්න බලන්න. අනි අත ගද්දි අඳිද්දි ඊට පස්සේ ඔහොම අරන් ඔහොම ගන්න බලන්න. අනි එහෙම ගන්න ඕනේ. රයිට් ඕ විදිහට ගත්තට පස්සේ අපිට මේක ෆිනිෂ් කරගන්න පුළුවන්. ආව ඊට පස්සේ අපිට වැදගත්ම ටික වඳුරගේ නැට්ට අඳින්න ඕනේ මේ ආකාරයට. ටෝ විදිහට මේක ෆිනිෂ් කරගන්න පුළුවන් ලේසියෙන්ම බොහොම සරලව පහසුවෙන්ම වඳුරෙක් ඔයා කටමට ඇඳගන්න පුළුවන් ලේසියෙන්ම. අයි දැන් වලට පුළුවන් මේක පාට කරන්න මෙන්න මේ ආකාරයට. කහ පාට සාමයකට කහ පාට සාමය වගේ කොළ පාට ම වර්ණ භාවිතා කරලා මේකට වට පාට කරගන්න පුළුවන් මේ චිත්‍රේ. මම කහ පාට සහ කොළ පාට කියන පාට දෙකෙන් මේකේ පසුබිම එහෙම නැත්නම් බීම කොටස පාට කරගන්න මේ ආකාරයට. ඔයාට මෙතන පින්සලක් භාවිතා කරන්න පුළුවන් මේ වගේ වට මුදුගේ සයන් හරි පින් මේ හරි යූස් කරන්න පුළුවන්. ඊපස් කරගන්න ඕන දෙයින් ඔයාලගේ පින්සල මේ ආකාරයට මේකේ තියෙන ගෑයිලා තියෙන පාට ටික මේ ආකාරයට මකා ගන්න පුළුවන් මෙහෙම. ඔයාට ආයෙමත් මේ ටික හොඳට මේ කර ගන්න පුළුවන් මේ චිත්‍රේ. මේ ආකාරයට රයිට් දැන් කරන් තියෙන ඔයාලට මේ ඔයාලගේ මේ කරගෙන ඔයාලට කවලම් කරගන්න තියෙන්නේ මේ වගේ. හොඳින් කවලම් කරගන්න බලන්න මේ ආකාරයට. හොඳින් කලත්තර මේ ආකාරයට. මේ ආකාරයට ඔයාලා සාමාන්‍ය විනාඩියක් වගේ පොඩ්ඩ මේක කලත්තන්න හුදට. ඔට ලා කොළ වර්ණයක් ගන්න පුළුවන්. රයිට් ඊට පස්සේ අපිට පසුබිම මේ විදිහට ගන්න පුළුවන් මේකේ.
මියගාට මේකට වඩා මේක පේන් කරගන්න පුළුවන් මෙහෙම ඔයාලට මේ සඳහා කැමති පාටක් භාවිතා කරන්න පුළුවන් කියලා ලොක් නැහැ මම මේ සඳහා කොළ පාට වර්ණය භාවිතා කරනවා ඔයාලට කැමති වර්ණයකින් පාට කරගන්න පුළුවන් මේක පසු බිම ටික ඊට පස්සේ ටික ඇති ඊට පස්සේ කරන්න ඕනේ ඔයාලා මේ ටික මෙන්න මේ හරිය ටික පාට කරගන්න ඕනේ කොළ පාට භාවිතා කරලා කොළ සහ කහ කියන වර්ණ දෙක මේ ආකාරවල වඳුරු රූපේ මේ විදිහට පස්වීම ටික හිමීට පාට කරගන්න පුළුවන් වටේට මේ ආකාරයට විදිට ඇටෝයාකට මේක පාට කරගන්න පුළුවන් වල පස් විමිට මේ ආකාරයට ෂේප් හිමීට ඩිංග ඩිංග ඔයාලට මේ සඳහා ඔයාලට තව වතුර භාවිතා කරන්න පුළුවන් මේ පාටවලට වැඩියෙන් ගන්න පුළුවන් වතුර ගොඩක් මේකට පාටවලට දාගෙන ඉමරා ඉතෝයාකට මේක ලස්සනට ඔයාලට පාට කරගන්න පුළුවන් විවිධ විවිධ පාට භාවිතා කරලා මේ සඳහා ඔයාලට මේ වගේ තව වීඩියෝස් බලන්න පුළුවන් channel එකට videos page එකට අරන් අපි විසීමෙන් එක්ට ඔයාකට මේක පාට කරගන්න පුළුවන් ලේසියෙන් මේ වගේ ලස්සනට ඔයාලට පාට කරගන්න පුළුවන් ලේසියෙන් ඔයාගේ ඔයාලට මේ සඳහා තද කොළ වර්ණේ භාවිතා කරන්න පුළුවන් මේ වගේ තද කොළ පාට භාවිතා කරලා අපිට තව මේක හොඳින් පස්වීම පාට කරගන්න පුළුවන් තද කොළ ද භාවිතා කිරීම මේ වගේ
ඊට පස්සේ පුළුවන් ඔයාලට මේක මෙයාගේ හොඳට වතුර දාලා මිශ්‍රණය කවලම් කරගන්න මේ ආකාරයට. ඊට පස්සේ සුදු වර්ණය භාවිතා කරන්න පුළුවන්. අපිට පාට ගොඩක් හදාගන්න පුළුවන් සුදු පාට. පාට භාවිතා කරලා මේ ආකාරයට මෙතන දැන් තියෙන වලට ආයමත් මේක අර වගේ ලාකොළ වර්ණ ලබා ගන්න පුළුවන් මේ ආකාර සුදු පාට කවලම් කිරීමේ මේ වගේ හදා ගන්න පුළුවන් මිශ්‍රණය. දැන් වලට පුළුවන් මේ වගේ පාට කරගන්න මේ ටික. ටෝඩි කොල පාට කරගත්තට පස්සේ අපිට ඊළඟට තියෙන්නේ අපේ වඳුරු රූපේ පාට කරගන්න දුඹුරු පාට භාවිතා කිරීමෙන්. ඒකට ඔයාලා හොඳින්ම පින්සල ඔයාලගේ මුලින්ම හොදගෙන ඉන්න ඕනේ මේ ආකාරයට. ඔයාලට තියෙන්නේ මේ වගේ අරගෙන මේ ආකාරයට ඔයාලගේ දුඹුරු පාට සහ සුදු පාට කියන පාට දෙක ඔයාලට මේ සඳහා භාවිතා කරන්න වෙනවා. දුඹුරු සහ සුදු කියන වර්ණ දෙක ඔයාලට මේ සඳහා මේ ආකාරයට භාවිතා කරන්න මේ වර්ණ දෙක මේ ආකාරයට. දුඹුරු පාට ඔයාකට මම ගත්තා ටිකකට. ඊට පස්සේ අනිත් දුඹුරු පාට වර්ගයේ තද දුඹුරු පාට වලට මේ සඳහා භාවිතා කරන්න පුළුවන් ආයමත්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ආකාරයට සුදු පාට වර්ණය ආයමත් මේ විදිහට භාවිතා කරන්න. තුනක් පාට තුනක මිශ්‍රණයක්. ඊට පස්සේ දැන් ඔයාලට පුළුවන් වතුර ටික මේකට දාගන්න මේ ආකාරයට. ඊට පස්සේ දින මේ ආකාරු හොඳින් මේක කවලම් කරගන්න මේ වගේ. දැන් වල දින මේ වගේ පාට කරගන්න ලින් ලේසියම මේ ආකාරයට. මොනවගේ පාඩ කරගන්න පුළුවන් මේ ලේසියෙන්ම. ඔයාලා පුළුවන් ලා පාට වගේ ගොඩක් භාවිතා කරන්න. ඒකට තමයි මේකේ අපිට තියෙන රේඛා ටික. එහෙම නැත්නම් මේ රේඛා පේන්නේ අනිවාර්ය රේඛා පේනවා තමයි මේකේ තියෙන හැඩය අපිට ස්මතුලා පේන්නේ ගොඩක් හොඳට ඔය වගේ. එටුවකට ලේසියෙන් පාට කරගන්න පුළුවන් බොහොම ලේසි සරලව මේ ආකාරයට පාට කරගන්න පුළුවන්. ඊට පස්සේ වලට පුළුවන් කළු පාට කලර් අරගෙන මේවේ මේ විදිහට ඇස් වලට දාලා දැක්කොලා ඔය විදිහට හදා ගන්න පුළුවන් මේක. ඔහොම තමයි මේක කරගන්න තියෙන්නේ අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු. ආයි බොන්ක් සිදුවරණව
KM Z R channel එකට සුබ දවසක් කියලා පිළිගන්නවා. මේ ටික මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අන්දින බලාපොරොත්තු වෙන්නේ. රිලෙවේ කොහමද? එහෙම නැත්නම් වඳුරේ කොහමද? මේ ඇඳගන්නේ කියලා නිවැරදි ආකාරයට ඇඳලා පාට කරගන්නේ කියලා මේ විදිහට අවශ්‍ය වුණු හාෆ් ෂිට් කොලයක්. අපි බලමු මේක කොහොමද කරන්න කියලා මුලින් ඉඳලා ස්ටෙප් බයි ස්ටෙප්. මුලින්ම ඔයාලා මේ විදිහට කඩදාසියක් අරගෙන මෙතන ඉඳලා පටන් ගන්න ඕනේ උඩින් ඉඳලා මේ විදිහට වඳුරගේ මූණ මුලින්ම ඔයාලා දැන් ඉන්න ඕනේ මේ ආකාරයට. මුහුණ මෙන්න මෙහෙම ගන්න බලන්න ඔහොම යා හොඳට වක්‍රාකාරව ගොඩක් වක්‍රාකාරව ගන්න. ඊට පස්සේ මුහුණ ඔය ආකාරයට මූණ දෙන්න පුළුවන් ඔහොම. ඒ ටෝ විතර වඳුරගේ මූණ අදාගත්තට පස්සේ මේ ආකාරයට මම පොඩ සූම් කරන්න මේක. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ කන් දෙක මේ විදිහට අඳින. එහෙනම් තව ඔළුව අඳිමු. හොඳ ඔළුව මෙන්න මෙහෙම ඔළුව අඳින්න. ඔන්න ඔය ආකාරයට ඔළුව අඳින්න. ඊට පස්සේ ඔය ආකාරයට ඔළුව ඇඳලා පස්සේ අපිට කන් දෙක අඳින්න පුළුවන් මෙහෙම. කන් දෙක අඳින්දි ලොකුවට කන් දෙක ගන්න බලන්න මෙහෙම. ඊට පස්සේ ආයෙමත් කන ඇතුලේ පොඩි මේවා රවුමක් ඇඳලා මේ පැත්තේ අනික් කන ඔහොම අඳින්න පුළුවන් මෙන්න මේ හැඩේ වෙන්න. ඔහොම අඳින්න පුළුවන් රයිට්. ඊට පස්සේ අපිට අඳින්න පුළුවන් මේකේ ඇස් දෙක මේ ආකාරයට. මේ ආකාරයට ඇඳලා ඔයාලා ඔහොම දාලා අපිට ඇස් දෙක මේ ආකාරයට ඔයාකට ඇස් දෙක අඳින්න පුළුවන්. ඊට පස්සේ අපිට මේකේ නහය අඳින්න පුළුවන් මේ හැඩේ වෙන්න. නහය හොම ඇඳලා ඔයාට පුළුවන් කට අඳින්න මේ මේ හැඩේට උහුම මෙතෙන්දම කට හොම හදන්න අඳින්න පුළුවන් ඔය ආකාරයට. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ ඊට පස්සේ ඔයාලා මම වඩා මේක සූම් කරගෙන පෙන්නන්නම් ඔය ආකාරයට. අපිට ඇඟ අඳින්න පුළුවන් මේ ආකාරයට. ඔයාලා මෙන්න මේ උරහිස ගාවින් මේ ආකාරයට. අපි ඊට පස්සේ අත නැගි මේ ආකාරයට අත අඳින්නේ මෙහෙ. මෙන්න මෙතන පටන් ගන්න උහුම හැඩේ අරන් අත කැඩෙන්න. ඊට පස්සේ මම වඳුරෙක් වාඩි වෙලා ඉන්නවා අඳින්න බලාපොරොත්තු වෙන්නේ මේකෙන්. මෙහෙම අත අඳින්න ෆිනිෂ් කරන්න පුළුවන් මෙන්න මේ හරියට ගිහිල්ලා උහුම. ඊට පස්සේ මෙතනින් වැලමිට හරි උහුම ඇඳලා ඔයාලා මෙහෙම වාම අතන් දින පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ පැත්තේ අපිට පටන් ගන්න පුළුවන් මේ හරියට කකුල් දෙක අඳින්න වඳුරගේ මේ ආකාරයට. ඔහොම ඇඳලා අපිට පුළුවන් මෙන්න මෙතනින් පටන් අරන් කකුල් අඳින්න ඔහොම මේ අතර ළඟින් පටන් ගන්න. මම අතර කකුල් දෙකට අත තියන් ඉන්න වඳුරෙක් තමයි මේකෙන් අඳින බලාපොරොත්තු වෙන්නේ. ඔහොම කකුල් අඳින්න පුළුවන්. කකුල් අඳින්දි මේ යගේ දිගට ඇඟිලි අල් ගන්න. එතකොට තමයි අපිට මේකේ හරියට පෙනුම ගන්න පුළුවන් වෙශී වෙන්නේ. මේ ආකාරයට ඇඟිලි ගන්න බලන් දිගට. ඊට පස්සේ ඔහොම අඳින්න පුළුවන් මෙහෙම දාගෙන. අනික කකුල ගද්දී මෙන්න මේ අත ගාවින් ගන්න බලන්න එහා පැත්තෙන් ටිකක් තියලා ලීඩ් දුර. ඊට පස්සේ ආයේ මෙහෙම අරන් කෙලින්ම අරන් ඔහොම ඔහොම ගිල්ලා ආයේ මෙතන ඉඳලා ඔහොම දාලා ඔහොම තියන් තියන්නේ. ඊට පස්සේ අපිට වල මේකේ ඇඟිලි ටික මෙයකට අඳින්න පුළුවන් ඔහොම ඔහොම අඳින්න පුළුවන් ලේසියෙන්ම. ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙන්න මේ පැත්තේ වඳුරගේ බඩ කොටස මේ විදිහට ඉවර වෙන පැත්ත ඔහොම ඇඳලා ඔයාලට මෙන්න මෙතනින් වට ගන්න පුළුවන් කකුල අඳින බල වඳුරගේ ඔය ආකාරයට. ඔය විදිහට ඊට පස්සේ අපිට මෙතනින් අපිට ඔහොම අඳින පුළුවන් වඳුරගේ බඩ කොටස ඔහොම මුඩියට ආයෙ මෙතනින් ඔහොම දාලා ආව එහෙම අරන් අනිත් අත අඳින පුළුවන්. අනි අත ගද්දි මෙන්න මේ හරියට දිගට ගන්න බලන්න මෙන්න මේ දක්වා ඔහොම දිගට අරන් මේ ඔහොම අරන් ඔයාලට මෙතන ඉඳලා මෙන්න මෙතෙන්ටම ගන්න බලන්න. අනි අත ගද්දි අඳිද්දි ඊට පස්සේ ඔහොම අරන් ඔහොම
ගන්න බලන්න නම් එහෙම ගන්න ඕනේ. රයිට් ඕ ඉදිරියට ගත්තට පස්සේ අපිට මේක ෆිනිෂ් කරගන්න පුළුවන්. ආ ඊට පස්සේ අපිට වැදගත්ම ටික වඳුරගේ නැට්ට අඳින්න ඕනේ මේ ආකාරයට. ටෝ විදිර මේක ෆිනිෂ් කරගන්න පුළුවන් ලේසියෙන්ම, බොහොම සරලව පහසුවෙන්ම වඳුරෙක් ඔයාකට මට ඇඳගන්න පුළුවන් ලේසියෙන්ම. අයි දැන් වල පුළුවන් මේක පාට කරන්න මෙන්න මේ ආකාරයට, කහපාට සාමයකට, කහපාට සාමය වගේ කොළපාට ම වර්ණ භාවිතා කරලා මේකට වට පාට කරගන්න පුළුවන් මේ චිත්‍රේ. මං කහපාට සහ කොළපාට කියන පාට දෙකින් මේකේ පසු බිම එහෙම නැත්නම් බීම කොටස පාට කරගන්න මේ ආකාරයට. ඔයාට මෙතන පින්සලක් භාවිත කරන්න පුළුවන් මේ වගේ වට මුදිගේ සයන් හරි පින් මේ හරි යූස් කරන්න පුළුවන්. ඊපස් කරන්න ඕන දෙයින් ඔයාලගේ පින්සල මේ ආකාරයට, මේකේ තියෙන ගෑයිලා තියෙන පාට ටික මේ ආකාරයට මකා ගන්න පුළුවන් මෙහෙම. ඔයාලට ආයෙමත් මේ ටික හොඳට මේව කරගන්න පුළුවන් මේ චිත්‍රේ. මේ ආකාරයට. රයිට් දැන් කරන් තියෙන ඔයාලට මේ ඔයාලගේ මේ කරගෙන ඔයාලට කවලම් කරගන්න තියෙන්නේ මේ වගේ. හොඳින් කවලම් කරගන්න බලන්න මේ ආකාරයට, හොඳින් කලත්තර මේ ආකාරයට. මේ ආකාරයට ඔයාලා සාමාන්‍ය විනාඩියක් වගේ පොඩ්ඩ මේක කලත්තන්න හොඳට. ඔට ලා කොළ වර්ණයක් ගන්න පුළුවන්. රයිට් ඊට පස්සේ අපිට පසුබිම මේ විදිහට ගන්න පුළුවන් මේකේ. නියගාට මේකට වඩ මේක පේන්ට් කරගන්න පුළුවන් මෙහෙම. ඔයාලට මේ සඳහා කැමති පාටක් භාවිත කරන්න පුළුවන් කියලා ලෝක් නැහැ. මම මේ සඳහා කොළ පාට වර්ණය භාවිත කරනවා. ඔයාලට කැමති වර්ණයකින් පාට කරගන්න පුළුවන් මේක පසු බිම ටික. ඊට පස්සේ ටික ඇති. ඊට පස්සේ කරන්න ඕනේ ඔයාලා මේ ටික මෙන්න මේ හරිය ටික පාට කරගන්න ඕනේ කොළ පාට භාවිත කරලා. කොළ සහ කහ කියන වර්ණ දෙක මේ ආකාරවල වඳුරු රූපෙ මේ විදිහට පසු බිම ටික හිමීට පාට කරගන්න පුළුවන් වටේට මේ ආකාරයට.
රයිට් ඔය විදිහට ඔයාකට මේක පාට කරගන්න පුළුවන් වලට පස් හිමිට මේකට ෂේප් හිමිට ඩිංග ඩිංග ඔයාලට මේ සඳහා ඔයාලට තව වතුර භාවිත කරන්න පුළුවන් මේ පාට වලට වැඩියෙන් ගන්න පුළුවන් වතුර ගොඩක් මේකට පාට වලට දාගෙන ඉමරා ඊට ඔයාකට මේක ලස්සනට ඔයාලට පාට කරගන්න පුළුවන් විවිධ විවිධ පාට භාවිතා කරලා මේ සඳහා ඔයාලට මේ වගේ තව වීඩියෝස් බලන්න පුළුවන් channel එකට videos page එකට අරන් අපි විසීමෙන් එක්ට ඔයාකට මේක පාට කරගන්න පුළුවන් ලේසියෙන් මේ වගේ ලස්සනට ඔයාලට පාට කරගන්න පුළුවන් ලේසියෙන් ඔයාගේ වට මෙතන තද කොළ වර්ණේ භාවිත කරන්න පුළුවන් මේ වගේ තද කොළ පාට භාවිත කරලා අපිට තව මේක හොඳින් පස්වීම පාට කරගන්න පුළුවන් තද කොළ ද භාවිත කිරීම මේ වගේ ඊට පස්සේ පුළුවන් වලට මේක මෙයාගේ හොඳට වතුර දාලා මිශ්‍රණේ කවලම් කරගන්න මේ ආකාරයට ඊට පස්සේ සුදු වර්ණේ භාවිත කරන්න පුළුවන් අපිට පාට ගොඩක් හදා ගන්න පුළුවන් සුදු පාට පාට භාවිත කරලා මෙයා කරට මෙතන දැන් තියෙන වලට ආයමත් මේක අර වගේ ලා කොළ වර්ණ ලබා ගන්න පුළුවන් මෙයාකට සුදු පාට කවලම් කිරීමේ මේ වගේ හදා ගන්න පුළුවන් මිශ්‍රණේ දැන් වල බලමු මේ වගේ පාට කරගන්න මේ ටික ටෝඩි කොල පාට කරගත්තට පස්සේ අපිට ඊළඟට තියෙන්නේ අපේ වඳුරු රූපේ පාට කරගන්න දුඹුරු පාට භාවිතා කිරීමෙන් ඒකට ඔයාලා හොඳින්ම පින්සල ඔයාලගේ මුලින්ම හොදගෙන ඉන්න ඕනේ මේ ආකාරයට ඔයාලට තියෙන මේ වගේ අරගෙන මේ ආකාරයට ඔයාලගේ දුම්බුරු පාට සහ සුදු පාට කියන පාට දෙක ඔයාලට මේ සඳහා භාවිතා කරන්න වෙනවා දුම්බුරු සහ සුදු කියන වර්ණ දෙක ඔයාලට මේ සඳහා
මේ ආකාරයට භාවිතා කරන්න මේ වර්ණ දෙක මේ ආකාරයට දුඹුරු පාට ඔයාකට මම ගත්තා ටිකකට ඊට පස්සේ අනිත් දුඹුරු පාට වර්ගයේ තද දුඹුරු පාට වලට මේ සඳහා භාවිතා කරන්න පුළුවන් ආයමත් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ආකාරයේ සුදු පාට වර්ණය ආයමත් මේ විදිහට භාවිතා කරන්න තුනක් පාට තුනක මිශ්‍රණයක් ඊට පස්සේ දැන් ඔයාලට පුළුවන් වතුර ටික මේකට දාගන්න මේ ආකාරයට ඊට පස්සේ දින මේ ආකාරය හොඳින් මේක කවලම් කරගන්න මේ ආගේ දැන් වල දින මේ ආගේ පාට කරගන්න තියෙන ලේසියම මේ ආකාරයට මගේ පාඩ කරගන්න පුළුවන් මේ ක්ලේශීම ඔයාලා පුළුවන් ලා පාට වගේ ගොඩක් භාවිත කරන්න ඒකට තමයි මේකේ අපිට තියෙන රේඛා ටික එහෙම නැත්නම් මේ රේඛා පේන්නේ අනිවාර්ය රේඛා පේනවා තමයි මේකේ තියෙන හැඩය අපිට ස්මතුලා පේන්නේ ගොඩක් හොඳට ඔය වගේ එටෝකට ලේසියෙන් පාට කරගන්න පුළුවන් බොහොම ලේසි සරලව මේ ආකාරයට පාට කරගත්තම පුළුවන් ඊට පස්සේ වල පුළුවන් කළු පාට කලර් අරගෙන මේවේ මේ විදිහට ඇස් වලට දාලා දැක්කොලා ඔය විදිහට හදා ගන්න පුළුවන් මේක කොහොමද මේ කරගන්න තියෙන්නේ අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු ආයි බොන් සිවිරණව KM Wizard Art channel එකට සුබ දවසක් කියලා පිළිගන්නවා මේ ටිකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අන්දින බලාපොරොත්තු වෙන්නේ රිලෙවේ කොහමද එහෙම නැත්නම් වඳුරෙක් කොහමද මේ ඇඳගන්නේ කියලා නිවැරදි ආකාරයට ඇඳලා පාට කරගන්නේ කියලා මේ විදිහට අවශ්‍ය වුණු හාෆ් ෂීට් කොලයක් අපි බලමු මේක කොහොමද කරන්න කියලා මුලින් ඉඳලා ස්ටෙප් බයි ස්ටෙප් මුලින්ම ඔයාල මේ විදිහට කඩදාසියක් අරගෙන මෙතන ඉඳන් පටන් ගන්න ඕන උඩින් ඉඳන් මේ විදිහට වඳුරගේ මූණ මුලින්ම ඔයාල ඇඳන් ඉන්න ඕනේ මේ ආකාරයට මුහුණ මෙන්න මෙහෙම ගන්න බලන්න ඔහොම යා හොඳට වක්‍රාකාරව ගොඩක් වක්‍රාකාරව ගන්න ඊට පස්සේ මුහුණ ඔය ආකාරයට මූණ දෙන්න පුළුවන් ඔහොම ඒ ටෝ විතර වඳුරගේ මූණ අදාගත්තට පස්සේ මේ ආකාරයට මම පොඩ්ඩක් zoom කරන්නම් මේක ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ කන් දෙක මේ විදිහට අඳින එහෙනම් තව ඔළුව අඳිම හොඳ ඔළුව මෙන්න මෙහෙම ඔළුව අඳින්න ඔන්න ඔය ආකාරයට ඔළුව අඳින්න ඊට පස්සේ ඔය ආකාරයට ඔළුව ඇඳලා පස්සේ අපිට කන් දෙක අඳින්න පුළුවන් මෙහෙම කන් දෙක අඳින්දි ලොකුවට කන් දෙක ගන්න බලන්න මෙහෙම ඊට පස්සේ ආයමත් කන ඇතුලේ පොඩි මේ වගේ රවුමක් ඇඳලා මේ පැත්තේ අනික් කන ඔහොම අඳින්න පුළුවන් මෙන්න මේ හැඩේ වෙන්න ඔහොම අඳින්න පුළුවන් රයිට් ඊට පස්සේ අපිට අඳින්න පුළුවන් මේකේ ඇස් දෙක මේ ආකාරයට මේ ආකාරයට ඇඳලා ඔයාලා ඔහොම දාලා අපිට ඇස් දෙක මේ ආකාරයට ඔයාකට ඇස් දෙක අඳින්න පුළුවන් ඊට පස්සේ අපිට මේකේ නහය අඳින්න පුළුවන් මේ හැඩේ වෙන්න නහය හොම ඇඳලා ඔයාට පුළුවන් කට අඳින්න මේ මේ හැඩේට උක්ම මෙතෙන්ටම කට හොම හදන්න අඳින්න පුළුවන් ඔයා කරේට ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ ඊට පස්සේ ඔයාලා මම ඔබට මේක zoom කරගෙන පෙන්වන්නම් ඔයා කරේට
අපිට ඇඟන් දෙන්න පුළුවන් මේ ආකාරයට. ඔයාලා මෙන්න මේ උර ඉස ගාවින් මේ ආකාරයට. අපි ඊට පස්සේ අත නැගි මේ ආකාරයට අත අඳින මෙහෙ මෙන්න මෙතන පටන් ගන්න උහුම හැඩේ අරන් අත කැඩේ ඉන්න. ඊට පස්සේ මම වඳුරෙක් වාඩි වෙලා ඉන්නවා අඳින්න බලාපොරොත්තු වෙන්නේ මේකෙන්. මෙහෙම අත අඳින ෆිනිෂ් කරන්න පුළුවන් මෙන්න මේ හරියට ගිහිල්ලා උහුම. ඊට පස්සේ මෙතනින් වැලමිට හරි උහුම ඇඳලා ඔයාලා මෙහෙම වාම අතන් දින පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ පැත්තේ අපිට පටන් ගන්න පුළුවන් මේ හරියට කකුල් දෙක අඳින්න වඳුරගේ මේ ආකාරයට ඔහොම ඇඳලා අපිට පුළුවන් මෙන්න මෙතනින් පටන් අරන් කකුල් අඳින්න ඔහොම මේ අතර ළඟින් පටන් ගන්න. මම අතර කකුල් දෙකට අත තියන් ඉන්න වඳුරෙක් තමයි මේක අඳින බලාපොරොත්තු වෙන්නේ. ඔහොම කකුල් අඳින්න පුළුවන්. කකුල් අඳින්දි මේ වගේ දිගට ඇඟිලි අල්ගන්න. එතකොට තමයි අපිට මේකේ හරියට පේනුම ගන්න පුළුවන් වෙන්නේ. මේ ආකාරයට ඇඟිලි ගන්න බලන් දිගට. ඊට පස්සේ ඔහොම අඳින්න පුළුවන් මෙහෙම දාගෙන. අනික කකුල ගද්දි මෙන්න මේ අත ගාවින් ගන්න බලන්න එහා පැත්තෙන් ටිකක් තියලා දුර. ඊට පස්සේ ආයේ මෙහෙම අරන් කෙලින්ම අරන් ඔහොම ගිල්ලා ආයේ මෙතන ඉඳලා ඔහොම දාලා ඔහොම තියන් තියෙන්නේ. ඊට පස්සේ අපිට වල මේකේ ඇඟිලි ටික මෙයකට අඳින්න පුළුවන් ඔහොම ඔහොම අඳින්න පුළුවන් ලේසියෙන්ම. ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙන්න මේ පැත්තේ වඳුරගේ බඩ කොටස මේ විදිහට ඉවර වෙන පැත්ත ඔහොම ඇඳලා ඔයාලට මෙන්න මෙතනින් ඔයාලට ගන්න පුළුවන් කකුල අඳින්න බලු වඳුරගේ ඔය ආකාරයට. ඔය විදිහට ඊට පස්සේ අපිට මෙතනින් අපිට ඔහොම අඳින්න පුළුවන් වඳුරගේ බඩ කොටස ඔහොම මුඩියට ආයෙ මෙතනින් ඔහොම දාලා එහෙම අරන් අනිත් අත අඳින්න පුළුවන්. අනි අත ගද්දි මෙන්න මේ හරියට දිගට ගන්න බලන්න. මෙන්න මේ දක්වා ඔහොම දිගට අරන් මේ ඔහොම අරන් ඔයාලට මෙතන ඉඳලා මෙන්න මෙතනටම ගන්න බලන්න. අනි අත ගද්දි අඳිද්දි ඊට පස්සේ ඔහොම අරන් ඔහොම ගන්න බලන්න. අනේ එහෙම ගන්න ඕනේ. රයිට් ඔය විදිහට ගත්තා පස්සේ අපිට මේක ෆිනිෂ් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට වැදගත්ම ටික වඳුරගේ නැට්ට අඳින්න ඕනේ මේ ආකාරයට. ටෝ විදිහට මේක ෆිනිෂ් කරගන්න පුළුවන් ලේසියෙන්ම බොහොම සරලව පහසුවෙන්ම වඳුරෙක් ඔයා කටමට ඇඳ ගන්න පුළුවන් ලේසියෙන්ම. අයි දැන් වල පුළුවන් මේක පාට කරන්න මෙන්න මේ ආකාරයට කහ පාට සාමයේ වගේ කොළ පාට ම වර්ණ භාවිතා කරලා මේකට වට පාට කරගන්න පුළුවන් මේ චිත්‍රේ. මම කහ පාට සහ කොළ පාට කියන පාට දෙකෙන් මේකේ පසු බිම එහෙම නැත්නම් බිම කොටස පාට කරගන්න මේ ආකාරයට. ඔයාට මෙතන පින්සලක් භාවිත කරන්න පුළුවන් මේ වගේ වට මුදිගේ සයන් හරි පින් මේ හරි යූස් කරන්න පුළුවන්. ඊපද කරගෙන නම් දැන් ඔයාලගේ පින්සල මේ ආකාරයට මේකේ තියෙන ගෑයිලා තියෙන පාට ටික මේ ආකාරයට මකා ගන්න පුළුවන් මෙහෙම. ඔයාට ආයෙමත් මේ ටික ඉදර මේ කර ගන්න පුළුවන් මේ චිත්‍රේ. මේ ආකාරයට රයිට් දැන් කරන් තියෙන වලට මේ ඔයාලගේ මේ කරගෙන ඔයාලට කවලම් කර ගන්න තියෙන්නේ මේ වගේ. හොඳින් කවලම් කර ගන්න බලන්න මේ ආකාරයට හොඳින් කලත්තර මේ ආකාරයට. මේ ආකාරයට ඔයාලා සාමාන්‍ය විනාඩියක් වගේ පොඩ්ඩ මේක කලත්තන්න හුදට. ඔට ලා කොළ වර්ණයක් ගන්න පුළුවන්. රයිට් ඊට පස්සේ අපිට පසුබිම මේ විදිහට ගන්න පුළුවන් මේකේ.
নিয়াগারে මේකට වඩා මේක පේන් කරගන්න පුළුවන් මෙහෙම වලට මේ සඳහා කැමැති පාටක් භාවිතා කරන්න පුළුවන් කිසියෙලුවක් නැහැ මම මේ සඳහා කොළ පාට වර්ණය භාවිතා කරනවා වලට කැමැති වර්ණයකින් පාට කරගන්න පුළුවන් මේක පසු බිම ටික ඊට පස්සේ ටික ඇති ඊට පස්සේ කරන්න ඕනේ ඔයාලා මේ ටික මෙන්න මේ හරිය ටික පාට කරගන්න ඕනේ කොළ පාට භාවිතා කරලා කොළ සහ කහ කියන වර්ණ දෙක මේ ආකාරවල වඳුරු රූපේ මේ විදිහට පසු බිම ටික හිමීට පාට කරගන්න පුළුවන් වටේට මේ ආකාරයට ரைட்டோ இதுட ஆகாட மேக பாட்ட கரங்க அனுப்பு உங்கள்ட பஸ் விமிட்டுக்கு மே ஆகாட்ட ஷேப் ஹிமீட்ட டிங்க டிங்க ඔයාලට මේ සඳහා ඔයාලට තව වතුර භාවිතා කරන්න පුළුවන් මේ පාට වලට වැඩියෙන් ගන්න පුළුවන් වතුර ගොඩක් මේකට පාට වලට දා ගැනීම හරහා ඊට ඔයාකට මේක ලස්සනට ඔයාලට පාට කරගන්න පුළුවන් විවිධ විවිධ පාට භාවිතා කරලා මේ සඳහා ඔයාලට මේ වගේ තව වීඩියෝස් බලන්න පුළුවන් channel එකේ videos page එකට අරන් අපි විසීමෙන් එක්ට ඔයාකට මේක පාට කරගන්න පුළුවන් ලේසියෙන් මේ වගේ ලස්සනට ඔයාලට පාට කරගන්න පුළුවන් ලේසියෙන් ඔයාගේ ඔයාට මේ සඳහා තද කොළ වර්ණේ භාවිතා කරන්න පුළුවන් මේ වගේ තද කොළ පාට භාවිතා කරලා අපිට තව මේක හොඳින් පසු බිම පාට කරගන්න පුළුවන් තද කොළ ද භාවිතා කිරීම මේ වගේ
ඊට පස්සේ පුළුවන් ඔයාලට මේක මෙයාගේ හොඳට වතුර දාලා මිශ්‍රණය කවලම් කරගන්න මේ ආකාරයට. ඊට පස්සේ සුදු වර්ණය භාවිත කරන්න පුළුවන්. අපිට පාට ගොඩක් හදා ගන්න පුළුවන් සුදු පාට. පාට භාවිත කරලා මේ ආකාරයට මෙතනට. දැන් තියෙන වලට ආයමත් මේක අර වගේ ලාකොළ වර්ණ ලබා ගන්න පුළුවන් මේ ආකාර සුදු පාට කවලම් කිරීමේ මේ වගේ හදා ගන්න පුළුවන් මිශ්‍රණය. හරි දැන් වලට පුළුවන් මේ වගේ පාට කරගන්න මේ ටික. ටෝඩි ගොඩ පාට කරගත්තට පස්සේ අපිට ඊළඟට තියෙන්නේ අපේ වඳුරු රූපේ පාට කරගන්න දුඹුරු පාට භාවිතා කිරීමෙන්. ඒකට ඔයාලා හොඳින්ම පින්සල ඔයාලගේ මුලින්ම හොදගෙන ඉන්න ඕනේ මේ ආකාරයට. ඔයාලට තියෙන මේ වගේ අරගෙන මේ ආකාරයට ඔයාලගේ දුඹුරු පාට සහ සුදු පාට කියන පාට දෙක ඔයාලට මේ සඳහා භාවිතා කරන්න වෙනවා. දුඹුරු සහ සුදු කියන වර්ණ දෙක ඔයාලට මේ සඳහා මේ ආකාරයට භාවිතා කරන්න මේ වර්ණ දෙක මේ ආකාරයට. දුඹුරු පාට ඔයාකට මම ගත්තා ටිකකට. ඊට පස්සේ අනිත් දුඹුරු පාට වර්ගයේ තද දුඹුරු පාට වලට මේ සඳහා භාවිත කරන්න පුළුවන් ආයමත්. ඊට පස්සේ වලට පුළුවන් මේ ආකාරයේ සුදු පාට වර්ණය ආයමත් මේ විදිහට භාවිත කරන්න තුනක් පාට තුනක මිශ්‍රණයක්. ඊට පස්සේ දැන් වලට පුළුවන් වතුර ටික මේකට දාගන්න මේ ආකාරයට. ඊට පස්සේ තියෙන මේ ආකාරය හොඳින් මේක කවලම් කරගන්න මේ ආගේ. දැන් වල තියෙන මේ ආගේ පාට කරගන්න තියෙන ලේසියම මේ ආකාරයට. මගේ පාඩ කරගන්න පුළුවන් මේ ක්ලේශීම. ඔයාලා පුළුවන් ලා පාට වගේ ගොඩක් භාවිත කරන්න. ඒකට තමයි මේකේ අපිට තියෙන රේඛා ටික. එහෙම නැත්නම් මේ රේඛා පේන්නේ අනිවාර්ය රේඛා පේනවා තමයි මේකේ තියෙන හැඩය අපිට ඉස්මතුලා පේන්නේ ගොඩක් හොඳට ඔය වගේ. ඔයාලට ලේසියෙන් පාට කරගන්න පුළුවන් බොහොම ලේසි සරලව මේ ආකාරයට පාට කරගත්තම පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් කළු පාට කලර් අරගෙන මේවේ මේ විදිහට ඇස් වලට දාලා දැක්කොලා ඔය විදිහට හදා ගන්න පුළුවන් මේක. කොහොමද මේ කරගන්න තියෙන්නේ අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.